ආයිබෝවන් යාළුවනේ ආතල් කිචන් එකකින් තවත් ගොඩක් රසවත් රෙසිපියක් අදත් ඔයාලට මම ගෙනාවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ පොල් රොටි වෙනස්ම විදියකට වෙනස්ම රසකට හදාගන්න විදිය. ඇත්තටම යාළුවනේ මේ රෙසිපි එක පට්ටම රසයි. ලුණු මිරිසක්වත් ඕනේ අපිට මේ රොටිය කන්න. අපි එහෙනම් බලමු මේ සුපිරිම රෙසිපි එක හදාගන්නේ කොහොමද කියලා. මම මෙතන ගාගත්ත පොල් ඒ වගේම පාන් පිටි අරගෙන තියෙනවා. ඊට පස්සේ මම ලුණු ඒ වගේම සුදු ලුණු කොච්චි මිදිරක බලගත්තා. ඔයාලට ඕනනම් අමු මිරිස් ගන්න පුළුවන්. ඒ වගේම මෙතන කටු ඉවත් කරලා හදාගත්ත සැමන් තියෙනවා. ඔයාලට සැමන් වෙනුවට තම්බගත්ත මාළු උනත් ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තම්බගත්ත අල, ඒ වගේම කෑලි මිරිස්, ලුණු, මීට අමතරව මම යොදා ගන්නවා ගම් මිරිස්. ඒ ටිකත් ලැස්ති කරගෙන අපි ඉස්සෙල්ලාම මේ පොල් ටිකට අපි සාමාන්‍යයෙන් පොල් රොටිය හදනවා වගේම ලුණු ටිකක් දාලා ඒ ටික පොඩ්ඩක් කලවම් කරගන්නවා. ලොකු වෙනසක් නෑ යාළුවනේ. අපි සාමාන්‍ය හදන පොල් රොටියම තමයි අපි දාන අමුද්‍රව්‍ය විතරයි පොඩ්ඩක් වැඩි වෙන්නේ. ඊට පස්සේ මම කෑලි මිරිස් එකතු කරගන්නවා. ඔයාලගේ සරණුව එක එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ සුදු ලුණු, කොච්චි, ඔයාලට අමු මිරිස් යොදා ගන්න පුළුවන්. ඒ වගේම ලොකු ලුණු. මේ ටික හොඳින් අපි කලවම් කරගන්න ඕන. සම්බෝලේ වගේ අනන්න යන්න එපා. මේ සාමාන්‍ය ප්‍රමාණයකට කලවම් කරගන්න. ඊට පස්සේ අපි අපේ අල ටික දාගෙන අල ටිකත් හොඳින් පොඩි කරගන්න ඕන. ඔයාලා අතින් හරි පොඩි කරගන්න කැමති දෙයකින් පොඩි කරගන්න. සාමාන්‍ය කොහොමත් අතින් අපි පොල් රොටි අනන්නේ. ඊට පස්සේ අල ටිකත් අනලා ඉවර වෙලා අපේ සැමන් ටික එහෙම නැත්නම් මාළු මේ විදිහට එකත් හොඳට පොඩි කරගෙන අනා ගන්න ඕන. අත හොදලා අනන්න නැත්නම් විතර මිනිස්සුන්ට බඩ එකක් කොහමද ඒ ටික හොඳට මේ විදිහට හොඳට කලවම් කරගන්න ඕන. මේ වෙලාවේදී පොඩ්ඩක් කාලා බලලා ලුණු අඩු නම් වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම සැර අඩු නම් ඒකත් වැඩි කරගන්න පුළුවන් කැලි මිරිස් ටිකක් දාගෙන. ඊට පස්සේ මම හොඳින් අනාගත් අපේ මිශ්‍රණයට පාන් පිටි ටික දාගන්නවා. මම පාන් පිටි ග්‍රෑම් 200ක් දාගත්තේ. අවශ්‍ය ද්‍රව්‍ය ඔක්කොම වීඩියෝ එක පල්ලෙහෙන් දාලා ඇති. ඉතින් අරගන්න පුළුවන්. මේ රොටි 6ක් විතර මම හදාගත්තා. 6 දිනකට ප්‍රමාණවත් වෙන්න. දැන් මේක අපි හොඳින් අනා ගන්න ඕන. ඇත්තටම යාළුවනේ ලුණු මිරිස් ඕනේ නෑ මේ රෙසිපි එකට මේ රොටියට. ඒ තරම් රසයි. මාරම රසක් තියෙනවා. දැන් ඊට පස්සේ මම අනලා වතුර මේස හැන්දක් විතර එකතු කරගන්නවා. ඇත්තටම යාළුවනේ ඒකට වතුර ඕනේ නැති තරම්. මොකද අලවල ලුණු වල අපි දාන අනිත් දේවල් වල තියෙන වතුර මේකට හොඳට මැති. එහෙම මදි කියලා දැනෙනවා නම් වතුර චුට්ටක් එකතු කරගන්න. ගුලියක් හදා ගන්න ඕන ප්‍රමාණයට වෙනකන් වතුර ටික දාගෙන එක ගානට හදා ගන්න. දැන් මේ වගේ තනි ගුලියක් විතර හදා ගන්න ඕන. හොඳට අනා ගන්න ඕන මේ මිශ්‍රණය. අපි සාමාන්‍ය හදන පොල් රොටියම තමයි ඉතින් අමුද්‍රව්‍ය වැඩි වුණාට. මේ ටික දැන් හොඳින් අනලා අපි දැන් මේකෙන් කොටස් කොටස් අරගෙන බෝල හදලා අපි රොටි හදා ගන්න ඕන. මේ රොටිය ඇත්තටම යාළුවනේ පට්ටම රසක් වෙනවා. මේ පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ඔබලා එතන අයිනෙන් තියෙන බෙල් එකටත් පොඩ්ඩක් පොල්ලකින් ගැහුවොත් ගොඩක් රස වෙනවා අපේ මේ රෙසිපිය. ඒ හින්දා ඒකත් කරලා බලන්න. දැන් ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට රොටිය හදා ගන්න පුළුවන්. මම මේ වගේ ප්‍රමාණයට තමයි රොටි හදන්නේ. ඒක හොඳට අනා ගන්න. මොකද ඝනකම වැඩියෙන් තියාගන්න එපා. ඒ මොනොත් මැද තැම්බෙන්නේ නැතු වෙනවා. ඒ හින්දා හොඳට තුනී කරගෙන ලස්සනට මේක හදා ගන්න. අනිත් රොටි ටිකත් ඔයාලා මේ විදිහට හදා ගන්න. ඊට පස්සේ මේ විදිහට තැටියට තියලා අපි රොටි පුච්ච ගන්න ඕන. මේ රොටි පිච්චෙන වෙලාවට මාරම සුවඳක් තියෙනවා යාළුවනේ. ඇත්තටම වැඩක් නැහැ කියලා සුපිරිම සුවඳක් එනවා. මේ දෙපැත්ත දාලා හොඳට අපේ රොටිය හොඳට ලස්සනට මේක පුච්ච ගන්න. කර කරගන්න එපා. දැන් මම අනිත් පැත්ත ගාගත්තා. මේකට අපි අලයිව මේවා දාලා තියෙන හින්දා අඩු ගින්දරක සාමාන්‍ය ප්‍රමාණික ගින්දරක දෙපැත්ත හොඳින් රත් කරගන්න ඕන. නැත්තම් මැදමු වෙනවා. ඒ හින්දා පරිස්සමින් ටික බලා ගන්න. දැන් මම මේක දෙපැත්ත හොඳට රත් කරගෙන රොටිය පුච්චගෙන මම මේක අයින් කරගන්නවා. ඊටු ටිකත් ඒ විදිහට හදාගන්න. දැන් මේ තින්නේ අපි හදාගත්ත පට්ටම රස සුපිරිම රොටිය. ඇත්තටම යාළුවනේ ලුණු මිරිස් ඕනෙම නෑ මේකට. නිකන් මාළු පාන් එක කනවා වගේ ගොඩක් රසට බඩ පිරෙන්න කන්න පුළුවන්. ඒ තරම් රසයි අපි දාන මාළු, ලුණු, ඒ වගේම අනිකුත් දේවල් හින්දා අපේ රොටිය ගොඩක් රසට එනවා. උදේ ආහාරයකට ඒ වගේම රාත්‍රී ආහාරයකට ගොඩක්ම හොඳයි.
එහෙනම් ඔයාලත් අනිවාර්යෙන් හදලා බලන්න. channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න. එහෙනම් අනිත් වීඩියෝත් බලන්න කියලා ආරාධනා කරනවා. ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බලුවට. එහෙනම් මං ගියා බුදු සරණයි බේබීටයි.